හොඳයි. මම ඔයාගෙන් මෙන්න මෙහෙම ප්‍රශ්නයක් අහනවා. මේ ක්ලාස් එකේ ඉන්න ඔයාට ෆොරිනර් කෙනෙක් මීට් වුණොත් ඔයා එයත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරනවද? දැන් මේ ක්ලාස් එකට ඔයා ජොයින් වෙලා සති දෙක තුනයිනේ. මම දන්නවා තාම ඒ ශක්තිය ඔබට නැහැ ඉංග්‍රීසියෙන් ලොකුවට කතා කරන්න. නමුත් ඔයාගේ තියෙන දැනුමෙන් ඔයා එයත් එක්ක ඉංග්‍රීසි වලින් කතා කරන්න උත්සාහ කරනවද? Will you speak in English when you meet a foreigner? ඔයාට සුද්දෙක් හම්බ වුණොත් foreigner කෙනෙක් හම්බ වුණොත් කතා කරනවද? මම ඔයාට යෝජනා කරනවා don't be afraid to speak in English. බය වෙන්න එපා ඉංග්‍රීසියෙන් කතා කරන්න. වැරදි හරි එයත් එක්ක ඉංග්‍රීසි වලින් කතා කරන්න උත්සාහ කරන්න. ඒක ඔයාට ලැබුණු හොඳ chance එකක් කියලා හිතා ගන්න. right? හොඳ opportunity එකක් කියලා හිතා ගන්න. Hari, sometimes you will make so many mistakes when you are speaking in English. සමහර විට ඔයා ඉංග්‍රීසියෙන් කතා කරනකොට ගොඩාක් වැරදීම් කරයි. Don't worry about your mistakes. දුක් වෙන්න එපා, කනගාටු වෙන්න එපා වැරදීම් ගැන. හරි. සුද්දොත් එක්ක කතා කරනකොට නම් චුට්ටක්වත් දුක් වෙන්න එපා. ඇයි they never laugh at you when you make mistakes. සුද්දෝ කවදාවත් ඔයාලා වැරදීම් කරනකොට hina වෙන්නේ නැහැ. මේ ලංකාවේ සමහර මිනිස්සු තමයි වැරදීම් කරනකොට hina වෙන්නේ. වැරදි හොය hina වෙන්නේ මේ අපේ මිනිස්සු. සුද්දෝ කවදාවත් එහෙම කරන්නේ නැහැ. ඔයා කියන්න යන දේ, ඔයා කියන්න උත්සාහ කරන දේ එයාලා තේරුම් අරගෙන ඊට ප්‍රතිචාර දක්වනවා. ඒ නිසා කවදාවත් සුද්දෙක් එක්ක කතා කරන්න බය වෙන්න එපා. ඔයාගේ තියෙන දැනුම භාවිත කරලා. හරි. දැන් අපේ ක්ලාස් එකේ මේ වැඩ ටික අද දවසේ ඉවරයි. විනාඩි 5-10ක් තියෙනවනේ අපිට කාලය. ඒ කාලය තුල මම හිතුවා සුද්දෙක් එහෙම ඔයාට මීට් වුණොත් නේද සාමාන්‍යයෙන් කතා කරගන්න අවශ්‍ය වාක්‍ය 7-8ක් කියලා දෙන්න. සරල වාක්‍ය 7-8ක්. මහා ලොකු වාක්‍ය නෙවෙයි. හොඳේ. හරි. කොහොමද ඔයා අහන්නේ? ඔයා කොහි සිටද එන්නේ? නැත්නම් ඔයාට දැනගන්න ඕන වෙනවා එයාගේ රට. කොහොමද සිම්ප්ලි අහන්නේ? ඔයා දන්නවා, ගොඩක් අය දන්නවා. Where do you come from? එහෙම නැත්නම් where are you from? Where do you come from? ඔයා කොහි සිටද එන්නේ? එතකොට සුද්දා කියයි, foreigner කියයි, විදේශිකයා කියයි I come from Australia. එහෙම නැත්නම් I come from New Zealand. I come from Canada. ඒ විදිහට උත්තර දෙයි. නේද? ඔබ මතක තියාගන්න. හරිම සරල වාක්‍ය කීපයක් මම ඔබට කියලා දෙන්නේ. කොයියම් අවස්ථාවකදී foreigner කෙනෙක් විදේශිකයෙක් හම්බ වුණොත් ඔබට පොඩ්ඩක් shape එකක් දාගන්න පුළුවන්. hi bye කියලා දුවන්නේ නැතුව පොඩ්ඩක් කතා කරගන්න මේ වාක්‍ය ටික හුරු වුණොත් ඔබට පුළුවන්කම තියෙනවා. හොඳයි. ඊට පස්සේ ඔයා කොහොමද අහන්නේ ඔහුගේ වෘත්තිය? ඔහු ඉංජිනේර් කෙනෙක්ද? එහෙම නැත්නම් බිස්නස්මන් කෙනෙක්ද? එහෙම නැත්නම් ලෝයර් කෙනෙක්ද? වෘත්තිය කොහොමද අහන්නේ? මෙන්න මෙහෙමයි අහන්නේ. What do you do? මතක තියාගන්න. What do you do? ඔයා මොකද කරන්නේ? ඔයාගේ වෘත්තිය මොකද්ද? එතකොට එයා කියයි එයාගේ වෘත්තිය. එයා ව්‍යාපාරිකයෙක් නම් එයා කියයි I'm a businessman. එයා lawyer කෙනෙක් නම් එයා කියයි කොහොමද කියන්නේ? I'm a lawyer. එයා ඉංජිනේරුවෙක් නම් එයා කියයි I'm an engineer. එයා ශිෂ්‍යයෙක් නම් නේද? එයා ශිෂ්‍යයෙක් නම් එයා කියයි I'm a student. අන්න ඒ විදිහට. එතකොට වෘත්තිය අහන්නේ කොහොමද අපි? What do you do? ඔබට සරලව අන්න එහෙම අහන්න පුළුවන්. ඔහුගේ රස්සාව නැත්නම් වෘත්තිය. හොඳයි. දැන් මේ මට මතක් වෙන ඒවා තමයි ඔබට මේ කියන්නේ. මට මතක් වෙන ඒවා මම ඔබත් එක්ක මේ ෂෙයා කරගන්නේ. හොඳයි. කොහොමද ඊගාවට අහන්නේ? මේ ඔයා ලංකාවට පැමිණි පළමු වතාවද? අපි එහෙමත් අහනවනේ නේද? මේ ඔයා ලංකාවට පැමිණි පළමු වතාවද? Is this your first visit to Sri Lanka? හොඳට මතක තියාගන්න. Is this your first visit to Sri Lanka? මේ ඔයා ලංකාවට පැමිණි පළමු වතාවද?
එහෙම නැත්නම් ඔයාට අහන්න පුළුවන් is this your first time that you have come to Sri Lanka? හරි එහෙම අහන්නත් පුළුවන්. ඊට වැඩිය ඔයාට හරිම ලේසි නේද? Is this your first visit to Sri Lanka? මේ ඔයා ශ්‍රී ලංකාවට පැමිණි පළමු වතාවද? එතකොට එයා ලංකාවට ආපු පළමු වතාව නම් එයා කොහොම උත්තර දෙයිද? Yes, this is my first visit. Yes, this is my first visit. ඔව් මේ මගේ පළමු සංචාරය, පළමු විසිට් එක. ඒ විදිහට උත්තර දෙයි. ඊට පස්සේ ඔබ කොහොමද අහන්නේ මෙන්න මේ ප්‍රශ්නේ? ඔබ කොහොමද අහන්නේ? ඔබ හිතනවද ශ්‍රී ලංකාව ලස්සන රටක් කියලා? ඔයා සුද්දගෙන් කොහොමද අහන්නේ? ඔයා හිතනවද ලංකාව ලස්සන රටක් කියලා? Do you think that Sri Lanka is a beautiful country? කොහොමද අහන්නේ? හොඳට මතක තියාගන්න. Do you think that ඔයා හිතනවද Sri Lanka is a beautiful country? ඔයා හිතනවද ශ්‍රී ලංකාව ලස්සන රටක් කියලා? කොහොමද අපි අහන්නේ? Do you think that Sri Lanka is a beautiful country? එතකොට සුද්දා උත්තර දෙයි. Yes, of course. ඔව් සත්තකින්ම. This is a very beautiful country. මේක හරිම ලස්සන රටක්. විවිධ උත්තර දෙන්න පුළුවන්. හොඳේ. දැන් මම මේ වෙලාවේ ඔබට ප්‍රශ්නය සහ උත්තරේ සිම්ප්ලි කියනවා. හරි. සුද්දෙක්ගෙන් ඇහුවොත් වෙන වෙන උත්තර දෙන්න පුළුවන්. හරි. Yes, of course. ඔව් සත්තකින්ම. This is a very beautiful country. මේක හරිම ලස්සන රටක්. ඒ විදිහට ඔබට උත්තරයක් ලැබෙන්න පුළුවන්. හොඳයි. ඊගාවට ඔබ කොහොමද අහන්නේ? ඔයා මොකද හිතන්නේ ශ්‍රී ලංකාවේ මිනිස්සු ගැන? ඔයා මොකද හිතන්නේ? What do you think about? ඔන්න හොඳට මතක තියාගන්න. ඔයා මොකද හිතන්නේ කියලා අහනකොට what do you think about? ශ්‍රී ලංකාවේ මිනිස්සු ගැන. What do you think about Sri Lankan people? එහෙම නැත්නම් ඔයාලට අහන්න පුළුවන් What do you think about Sri Lankans? ඒ විදිහට අහන්නත් පුළුවන්. Sri Lankan people එහෙම නැත්නම් Sri Lankans. What do you think about Sri Lankan people? ඔයා මොකද හිතන්නේ ශ්‍රී ලංකාවේ මිනිස්සු ගැන? ඒතකොට සුද්දා මොන වගේ උත්තරයක් දෙයිද? සාමාන්‍යයෙන් සුද්දෝ කියන උත්තරයක් තමයි ශ්‍රී ලංකාවේ මිනිස්සු හරීම hospitable. ඒ කියන්නේ ආගන්තුක සත්කාර කරන අය. ඒතකොට ගොඩාක් වෙලාවට foreigners-ලා කියන උත්තරයක් තමයි කියන දෙයක් තමයි Sri Lankans are very hospitable. එහෙම නැත්නම් they are very hospitable. Hospitable කියන්නේ ආගන්තුක සත්කාර කරන අය. Sri Lankans are very hospitable. හරි. හොඳට මතක තියාගන්න අලුත් වචනේත් මතක තියාගන්න hospitable කියන්නේ ආගන්තුක සත්කාර කරන. හොඳයි. කොහොමද ඔබ අහන්නේ මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. කාත් එක්කද ඔයා ලංකාවට ආවේ? එහෙම නැත්නම් කාත් එක්කද ඔයා මෙහෙ ආවේ? මෙහෙ කියන්නේ ලංකාවට ආවේ. කාත් එක්කද කියලා අහන්න ගන්න ප්‍රශ්නවාචී පදේ මොකද්ද? සමහරවිට ඔබ දන්නවත් ඇති. With whom? කාත් එක්කද කා සමගද? With whom? With whom did you come to Sri Lanka? එහෙම නැත්නම් with whom did you come here? With whom did you come? ඔයා කාත් එක්කද ආවේ? Here මෙහෙ. With whom did you come here? කාත් එක්කද ඔයා මෙහෙ ආවේ? එහෙම ඔබට අහන්න පුළුවන්. ඔයාට දැනගන්න ඕනේ කාත් එක්කද එයා ඇවිල්ලා ඉන්නේ කියලා. එතකොට උත්තර දෙයි සමහර විට මෙන්න මේ විදිහට I came මම ආවේ with my friends මගේ යාළුවොත් එක්ක. එහෙම නැත්නම් කියයි I came here with my family members. මම ආවේ මෙහෙ මගේ පවුලේ සමාජිකයින් එක්ක. අන්නේ විදිහට ඔබට පිළිතුරක් ලැබෙන්න පුළුවන්. හරි. ඉතින් මේ සරල ප්‍රශ්න ඔබ මතක තියාගන්න මොනියම් හෝ අවස්ථාවක ෆොරිනර් කෙනෙක් ඔයාට මීට් වුණාම නේද? පොඩියට හරි පොඩ්ඩක් සංවාදයක් ඇති කරගන්න මෙවැනි ප්‍රශ්න ටිකකට හුරු වෙලා තියෙන එක හොඳයි. හරි. ඇත්තටම ඔබ කටපාඩම් කරන්න ඕනේ මෙවැනි දේවල් කෝස් එකේ ඉදිරියට අපි කරන පාඩම් තුලින් ඔයාට හිතලා ඕනම ප්‍රශ්නයක් අහන්න පුළුවන් ෆොරිනර් කෙනෙක්ගෙන්.
හරි ඒ ශක්තිය ඔබට ලැබෙනවා බය වෙන්න එපා. මම මේ වෙලාවේ අපිට පොඩ්ඩක් කාලය ඉතුරු වුණ නිසායි මේ විදිහට වාක්‍ය කීපයක් ඔබට කියලා දෙන්න උත්සාහ කරන්නේ. හොඳයි. ඊගාවට ඔබ කොහොමද අහන්නේ? මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. කොපමණ කාලයක් ඔබ ශ්‍රී ලංකාවේ ඉන්නවද? කොපමණ කාලයක් ඔයා මෙහෙ ඉන්නවද? ශ්‍රී ලංකාවේ ඉන්නවද? කොපමණ කාලයක් කියලා ප්‍රශ්නය අහනකොට අපි ගන්න ප්‍රශ්නවාචී පදය තමයි how long. How long have you been in Sri Lanka? කොපමණ කාලයක් ඔබ ශ්‍රී ලංකාවේ මෙහෙ ඉන්නවද? How long have you been in Sri Lanka? එතකොට foreigner කියයි මම දවස් 10ක් පමණ මෙහි ඉන්නවා. නැත්නම් මම දවස් 10ක පමණ සිටන් මෙහි ඉන්නවා. I have been here for 10 days. I have been here for 10 days. මම දවස් 10ක් මෙහි ඉන්නවා. අන්නේ අදහස තමයි ඒ වාක්‍යයෙන් කියන්නේ. හොඳයි. ඊගොල්ලන්ට අපි අහන්නේ කොහොමද? මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. අපි අහමු ඔයා සංගීතයට කැමතිද? නේද? ඔයා සංගීතයට කැමතිද? කොහොමද අහන්නේ? හරිම සරල ප්‍රශ්නයක්. ඔයා කැමතිද? Do you like? ඔයා සංගීතයට කැමතිද? Do you like music? Do you like music? ඔයා music වලට කැමතිද? එතකොට එයා උත්තර දෙයි yes I do. ඔව් මම කැමති. yes I like කියන්නේ නැතුව simply උත්තර දෙන්න පුළුවන් yes I do. ඔව් මම කැමති. කැමති කිව්වොත් ඔයාට මෙහෙම අහන්නත් පුළුවන්. මොන වගේ සංගීතයටද ඔයා කැමති? ලෝකයේ විවිධ සංගීත රටාවන් තියෙනවනේ නේද? මොන වගේ සංගීතයටද ඔයා කැමති? What kind of music do you like? What kind of music කියන්නේ මොන වගේ සංගීතයටද? Do you like? ඔයා කැමති. What kind of music do you like? එහෙම ඔයාට ප්‍රශ්න අහන්න පුළුවන්. එතකොට එයා උත්තර දෙයි I like rock music. නේ rock කියලා music නේද? තියෙනවනේ style එකක්. I like rock music. එහෙම නැත්නම් එයා කියයි I like rap music. එහෙම නැත්නම් එයා කියයි I like classical music. ශාස්ත්‍රීය සංගීතයට කියන්නේ classical music. ඒ විදිහට එයාගේ උත්තරේ එන්න පුළුවන්. හරි. ඊට පස්සේ කොහොමද ඔබ අහන්නේ? කොපමණ රටවල් ගණනකට ඔයා ගිහිල්ලා තියෙනවද? එහෙම නැත්නම් බලන්න ගිහිල්ලා තියෙනවා. දැන් ගොඩාක් වෙලාවට foreigners-ලා visit කරනවනේ නේද? එයාලා මාස ගාණක් වැඩ කරලා තමන්ගේ රටේ මාස 3ක් විතර යාලට chance එක ලැබෙනවා රටවල් වල visit කරන්න යන්න. නේද? ඒතොර යාලා ගොඩක් රටවල් visit කරනවා. ඔයාට දැනගන්න ඕන වෙනවා කොපමණ රටවල් ප්‍රමාණයක් visit කරලා තියනවද කියලා එයාගෙන් දැනගන්න ඕන වෙනවා. කොහොමද මේ ප්‍රශ්නේ අහන්නේ? How many countries? කොපමණ රටවල් ප්‍රමාණයක්? How many countries have you visited? ඔයා බලන්න ගිහිල්ලා තියනවද? visit කරලා තියනවද? How many countries have you visited? කොපමණ රටවල් ප්‍රමාණයක් ඔයා බලන්න ගිහිල්ලා තියනවද? එතකොට එයා උත්තර දෙයි I have visited more than 25 countries. මම බලන්න ගිහිල්ලා තියනවා රටවල් 25කට වඩා. දැන් ගොඩක් foreigners-ලා ගොඩක් රටවල් බලන්න ගිහිල්ලා තියෙනවා. නේ I have visited more than 25 countries. එහෙම නැත්නම් එයා කියයි I have visited 10 countries. මම බලන්න ගිහිල්ලා තියෙනවා රටවල් 10ක්. ඉතින් ඔබට ඔය විදිහට සරල ප්‍රශ්න අහන්න පුළුවන් ඔබට මුණ ගැහෙන foreigner එක්ක. නේද? හරි. එතකොට අවසානයේට ඔබට සමුගන්න ඕන වෙනකොට නේද? It's pleasure to meet you. ඔබ හමු වීම සතුටක් කියලා, bye කියලා, have a nice day කියලා නේද? wish කරලා. එහෙම නැත්නම් have a safe journey. ඔයාට නේද හොඳ ජර්නි එකක් වෙන්න පරිස්සමෙන් ජර්නි එක යන්න කියලා ගමන යන්න කියලා විශ් කරලා ඔයාට එයාට සමු දෙන්න පුළුවන් නේද? එතකොට මතක තියාගන්න මෙන්න මේ වගේ සරල වාක්‍ය ටිකක් ඔයාගේ මනසේ තියාගන්න. මොන මොහොතක හරි ෆොරිනර් කෙනෙක් ඔයාට මීට් වුණාම එයාත් එක්ක මේ විදියට සරලව ප්‍රශ්න ටිකක් අහගන්න ඔබට පුළුවන්කම එතකොට තියෙනවා.